සාදරයෙන් පිළිගන්නවා ඔයාලව ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ඩිල්ලොන් ටෙක් YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලා මේ වෙද්දිත් Apples දන්නවා. ඒ වගේම තමයි Apple එක්ක කරට කර ඉන්න. අපි කිව්වොත් ඔයා මොකද්ද කරන ෆෝන් එක අපි කියන iPhone එකක් කියලා. ඉතින් තව කෙනෙක් කියනවා අපිට ඉතින් iPhone එක ගන්න වෙලාවේ Google Pixel එකක් ගන්න කියලා කියනවා. ඉතින් මේ වෙද්දි හොඳ බ්‍රෑන්ඩ් එකක් විදිහට නම් දරාපු එකක් තමයි Google Pixel කියලා කියන්නේ. ඒ වගේම තමයි මම ගොඩක් ආස ෆෝන් එකක් තමයි Google Pixel එකේ නිමාව, ඒ වගේම මේකේ ඉන්සයිඩ් එක ඒ ඇත්තටම ගොඩක් හොඳ ෆෝන් එක, බැටරි එක, ඒ වගේම කැමරා එක. ඉතින් මේ වෙද්දි Google සමාගම බජට් ඩිවයිස් එකක් විදිහට Pixel 10a කියන මොබයිල් ෆෝන් එක නිල වශයෙන් එළි දක්වලා තියෙනවා. ඉතින් පෙබරවාරි 18 මේගොල්ලෝ නිල වශයෙන් එළි දැක්වුවා. ඒ වගේම තමයි ලොව පුරා මෙමරි චිප්ස් වල මිල ඉහළ යාමේ අර්බුදයත් එක්ක Google සමාගමේ විසින් සිය පාරිභෝගිකයන්ට සහනයක් වෙමින් පෙර පැවති මිලටම මෙම දුරකථනය හඳුන්වලා දෙන්න කටයුතු කරලා තියෙනවා. ඉතින් Pixel 10a 128 GB මාදලිය සඳහා $499ක්, ඒ කියන්නේ රුපියල් 1,50,000ක් වගේ මිලකට නියම කරලා තියෙනවා. ඉතින් පෙබරවාරි 18 ඉඳලා අපිට ඕනම කෙනෙකුට ප්‍රී ඕඩර්ස් කරන්න පුළුවන් කියලා තමයි ඒගොල්ලෝ කියලා තියෙන්නේ. ඉතින් මේකේ කලර්ස් හතරකින් එයාලා දාලා තියෙනවා. බෙරි, ඒ වගේම ෆොග්, ලැවෙන්ඩර් සහ ඔබ්සිඩියන් කියන කලර්ස් හතර. ඒ වගේම තමයි මේකේ පසුපස කැමරා පද්ධතිය දුරකථනයෙන් එළියට ඇවිල්ලා, ඒ කියන්නේ perfectly flat කියන වර්ගයෙන් හදලා තියෙනවා. ඒ වගේම මේකේ හැටත් එකසිය විස්සත් හර්ට්ස් ඩිස්ප්ලේ රිෆ්‍රෙෂ් රේට් එකකින්, ඒ වගේම තුන්දාහක නිට්ස් බ්‍රයිට්නස් වගේකින් යුත් අඟල් හයයි දශම තුනක LED display එකකින් හඳුන්වලා දීලා තියෙනවා මේක. ඒ වගේම තමයි මේකේ 8 GB හෝ 12 GB RAM ප්‍රමාණයන් ලබාගත හැකි වෙනවා. මේකේ 5100ක බැටරියක් පවතිනවා. ඒ වගේම what හතලිස් පහක ෆාස්ට් චාර්ජින් හැකියාව ලබා දීලා තියෙනවා. ඒ වගේම තමා IP68 water and dust protection එකකින්, ඒ වගේම glass 7i display cover glass එකකින්ද මේක සමන්විත වෙනවා. ඒ වගේම තමයි මේකේ AI පැත්ත අපි කතා කරොත් මේකේ හදිස්සි අවස්ථාවක චන්ද්‍රිකා තක්ෂණ හරහා පණිවිඩය යැවීම, ඒ කියන්නේ සැටලයිට් SOS පහසුකම වගේම මේකේ Gemini Live Circle to Search, camera coach සහ ඔටෝ බෙස්ට් ටේක් වැනි ඉහළ පෙළේ AI පහසුකම් රාශියක් මේකේ අපිට දැක ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේකේ AirDrop පහසුකමක් තියෙනවා. ඒ කියන්නේ Android සහ iPhone අතර දත්ත පහසුවෙන් හුවමාරු කර ගැනීමේ හැකියාවත් මේකේ මේගොල්ලෝ හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් ඇත්තටම සුපිරි ෆෝන් එකක්. ඉතින් ඔයාටත් මේක සෙට් නම් ඔයා තව ටිකක් රිවිව් කරලා බලන්න. මේක ඔයාට පෙබරවාරි 18 ඉඳලා මේ අද ඉඳලා ඔයාට ප්‍රී ඕඩර්ස් දෙමීමේ හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ඔයාගේ අදහස කමෙන්ට් කරන් යන්න.